ඒ ඒ අඩෝ මෙතනට ආවා කියලා. මේ ගහලා ඕනේ ගහලා ඕනේ ඉසුරු කියලා දාගනි. ඉසුරු කියලා දාගනි. රිවයිව් කරනවා. එලකිරි බං එල අයියෝ. එතන කෙලවෙන්නෙම සඳුව. Promise that you'll catch me. Promise that you'll catch me. Promise that you'll catch me. අඩේ ආවා. ඔය භාෂා පොඩ්ඩක් හසුරන්න පුරුදු වෙයන් බං. සිරාවට බං චැට් එකේ නම් බං අයියෝ මට නම් තේරෙන්නේ නෑ බං. බයද බං? බයයි බං මේ කකුල වෙවුලලා ඉන්නේ බං. මුන් බං මේ ජනාධිපතිනේ. මේ රවුන්ඩ් ගහන. මුන් ජනාධිපතිනේ බං මගේ බැංක් ඩීටේල්ස් ඔක්කොම අයින් කරලා මට ගේම් ගහන්න තහනම් කරලා මේ මගේ බං බය වෙලා ඉන්නේ ඈ. හරිද? අපි හාවනේ බං. ඒ රවුන්ඩ් 13 දැම්මා නේද? ඔව් දැම්ම දැම්ම දැන් දැම්ම. රොටිය ඕන. කලින් කොච්චර ඕනේ වැටෙනවනේ. එකකවත් ඔව් ඉතින් රැන්ඩම් වල වැටෙන්නේ බං කලාතුරකින් බං වැටුනොත් එහෙමයි නැත්තම් එහෙමයි. එතකොට ලෙවල් 3 වෙස්ට් එක ලෙවල් 3 හෙල්මට් එක වැටෙනවා බං. ආ මහි අය. මල්ලි ග්‍රේස් හැලෝ ග්‍රේස් ඇහෙනවද? ලැග් වෙනවා බං ස්ලොට් එක මාරු කරා. ඔව් බං. ග්‍රේස් හැලෝ හෙලෝ මේ උඹ ඔය වගේ මෝඩ කතා කියන්න එපා චැට් එකේ ගොඩක් උන් ෆයර් වෙනවා හරිද? දැන් වැටුණාද? මොකද්ද? නෑ උඹ දැන් කිව්වනේ උඹ මෝඩයෙක් නෙමෙයි රැන්ඩම් ස්ටෝර් වල අනිවාර්යෙන් ෂොටිය වැටුණා වැටුණාද දැන් කලින් එකේ? ඒක මන් නෙමෙයි කිව්වේ. ඒ කිව්වේ රූල්ස් මං උඹනේ ආ, උඹ යකෝ උඹ කිව්වේ. මට තරනවද ඔය? නෑ ඉන්න. මං අන්තිමට කිව්වේ හාවද පේන්නේ කියලා ඒක තමයි අපි දැන් දැන් හරි හරි දැන් කියපු එක හරි හරි දැන් ආවන් කවුරු හරි දැන් ඒක තමයි අනි නෑ නෑ මල්ලි අහන්නකෝ දැන් ඒ කියපු එක මෝඩයෙක් ගොනෙක් කියලා පිළිගන්නවද කියපු එක? ඉතින් රැන්ඩම් ස්ටෝර් වල වැටෙනවා. ඉතින් වැටුණාද? ඉතින් වැටුණාද? ඉතින් වැටුණාද කලින් එකේ? මිනිස්සුන්ට ඕන කියලා එයාලා එයාලට ඕන විදිහට කස්ටම් එක දාගෙන එයාලම ගහනවා. එහෙම සීන් එකක් කවුද? ඉතින් මල්ලි මල්ලි කලින් මල්ලි අහන්නකෝ සාමාන්‍ය නෝ රූල් නම් නෝ රූල් එකක් විදිහට තියෙනවා. ඉතින් ඒක තමයි වැටුණාද මම අහන්නේ වැටුණාද තනි සොටිය? තනි සොටිය වැටුණාද? මේ නිකන් අර. තනි සොටිය වැටුණාද කියලා අහන්නේ. දැන් අහනකෝ අහනකෝ දැන් උඹලට ඕන විදියට MP40 දාගෙන UMP දාගෙන ඒ ගන් ටික දාගෙන ෆස්ට් මැච් එක මල්ලි ගහන ගන් ටික තමයි මල්ලි ලෙවල් 3 වෙස්ට් අනම් මනං දාගන්න ඕන හින්දා තමයි මල්ලි එහෙම දැම්මේ. දැන් ඔයාලා ඉල්ලපු විදියට දුන්නනේ එකක්. දැන් මේක හදලා තියෙන්නේ එහෙම. ගහන්න ඉතින්. මෙයාත් එහෙම ඔයාලට තනි සොටි ඕනෙම නම් දාලා දෙන්නම් ඈ. ආ නෑ දැන් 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 දැන්. ආ දාන්න මැච් එක. ග්‍රුප් දාගනි මයික් එක. ග්‍රුප් දාගන්න. ඒ ස්කිල් දාගන්න ස්කිල් දාගන්න. නෑ ඉතින් ඇත්තනේ බං සාධාරණේ. හරිද? ඌ කියනවා බං අපි හාවොද කියලා අහනවා. අනිවාර්යෙන් වැටෙනවලු. ඉතින් අනිවාර්යෙන් වැටෙනවා නම් කලින් ඒ වැටෙන මේකේ වැටෙයිද නැද්ද කියන්න අපි දන්නේ නෑ. වැටුනොත් එහෙමයි නැත්තත් එහෙමයි. අපි ගහපු ගොඩක් ඒවල වැටුන්නේ නෑ ඉතින් මචං. ඔන්න ඕකේ වැටලා තියෙනවා ඈ. දැන් ගහපන් ඉතින්. දැන් කැමති මේකේ තියෙනවද? ඔව් මේකේ තියෙනවා. ආ, මේකේ දැන් XM8 තියෙනවද බලන්න. ඔන්න මචං දැන් කාටවත් අසාධාරණ නෑ. අනේ thank you. ගණිනා. මේකේ M60 එකක් තියෙනවනේ බං. M60 එක 3 shot එක. ඉතින් ගහපන් ඉතින් ගහපන්. තියෙන නෑ නෑ ඔක්කොම ගහපන්. ඔක්කොම එහෙම තමයි මාරුවෙන් මාරුවට ගන්න හැටි. ඒ ඔයි හුත්තෝ මට ගන් ගන්න බැරි වුණා. Weapon in hand. උන්ට ඒක තේරුම් ඒ යකෝ කරපන්. ගන් ගන්න බැරි වුණා. පකේ වැඩක් වුණේ. ආ බලෙන් සඳ ඒ ඔන්න දැන් ඉතින් මචං අඩෝ වෙන ගන් ගත්තා ගන් ගත්තා ගන් ගත්තා වෙස් නෑ. වෙස් නෑ. අපෝ ඒ. ගහමු ඈ. ඒ මාව ගනි මාව ගනි මාව ගනි මාව ගනි මාව ගනි. හරි හරි මාව හීල් වෙනවා ඔයාලා එන්න එපා. ඒ හීල් වෙනවා හීල් වෙනවා. දෙන් වහල උඩ දෙන්නෙක් ඉන්නවා දෙන්නටම 150යි. රෂ් කරයි රෂ් කරයි. ඔන්න දැන් ඉතින් මචං කැමති විදියකට ගහ ගන්න. දෙකක් ඩවුන් වහල උඩ දෙකක් ඩවුන්. ඒ අඩෝ ඩවුන් බං. මෙතන වෝල් එකේ ඉන්නවා ග්ලූ වෝල් එකේ ඉන්නවා නම්බර් 1. Double kill. ඌ පැනලා බං. එලකිරි එලකිරි. දැන් තනි කොටියෙන් ගහ ගන්න කැමති විදියකට ඈ කොල්ලෝ ටික. බක් අර මෙතන ගේ උඩ Very close. ගන්න බැයිද බං? ගේ උඩ. ගන්න බැයිද? බෑ බෑ ගේ උඩ ඉන්න. බෑ බෑ බෑ. කොහෙන්ද ගැහුවේ කියලා? මේ ගේ උඩ ගේ උඩ ගේ උඩ ගේ උඩ. දැන් දැන් කැමති විදියකට ගහ ගන්න ඈ. මේ ගෙදර නෙමෙයිනේ බං. මේ රතු පාට එක දැම්මා. අන්න පැන්න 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 බං. මෙතනින් පැන්න පැන්න. Double එල kill. දැන් කැමති විදියකට ගහ ගන්න ඔන්න මචං සොටිය මචං ෆියා හූ ගාලා දාලා දුන්නේ. කට්ටිය ලයික් නෑ ඒ ඕක වැටිච්ච එකත් හොඳයි හරිද? නැත්තම් බං අම්මෝ. ඔව් බං. දැන් නෑ ඒක තමයි. දැන් කලින් එකේ වැටිලා තිබ්බේ නෑ. මේ දැන් මේ මේකේ වැටිලා. ආපන්කෝ නිකමට හරි කොහමද කලින් එකේ වැටුණා නම් උන් ටෝක් කරන්නේ කොහොමද? ඒකෙත් වැටුණා ඈ? ඔව් ඈ. ඒක තමයි. XM8 එකට ගහලා තියන්න පුළුවන් නම්. මං ගාව නෑ බං, මං වෝල් එකට ගැහුවා කලින්. මේ ලෙවල් 3 හෙල්මට් එක නේ මහා සාපයක් බං. කට්ටිය ෂෙයා පාරක් දාමු මචං, කට්ටිය ලයික් කරලා ලයික් එකක් දාමු. සඳු ඒ මතකනේ ඉස්සෙල්ලා ඔහෙ පැත්තෙන් ගිහලා කෙලවුණා. බලාගෙන. පොඩ්ඩක් බලන් ගහමන් ළඟ මහක් බං. ඒ ඒ ඒ මට සපෝට් එකක් ඕනේ. Enemy near me. මුත්තෝ උඹලා එන්නේ නැද්ද බං? හරි හරි මං ඒ මුත්තෝ බෝල් එකක් ගැහුවේ කවුද බං මේ? ඒ ඒ අඩෝ මෙතනට ආවා ගිහින් බං. ඒ ගහලා ඕනේ ගහලා ඕනේ ඉසුරු කියලා දාගනි. ඉසුරු කියලා දාගනි. රිවයිව් කරනවා. එලකිරි බං එලකිරි අයියෝ. Double kill. Well played, well played, එතන කෙලවෙන්නෙම සඳු අයියේ එතෙන්ට යන්න එපා බං. නෑ මං ආවා බං මම නොක් වුණාද? මම නොක් වුණාද? නෑ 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 එතන ඔයාට ඩැමේජ් එකක් වුණා කියන්නේ අර පැත්ත උන් රෂ් කරනවා මේ පැත්ත උන් රෂ් කරනවා. ගහමු ගහමු ඉඳලා ගහමු. පොඩ්ඩක් ඉඳලා ගහ. අර කිල් එක දාගන්න ඕනේ නේ ඒක හින්දා එනවා. Speed boost for one everybody. Tap එකක් ගහන්න ගන්න යන්නේ නෑ. මේ XM8 එක කෝ බං මේ මේකත් මේ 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 M60 එක කෝ බං M60 unlock වෙලා නෑ තාම. මේක අන්ලොක් කරනවා නම් වා 100 M60. ආ ඒක සයිබර් අයිටම් බං. අම්මෝ NS N N සුවාද කවුද මන් දන්නේ නෑ. ඔව් බං මේ කකුල් දෙක වෙවුලලා තියෙන්නේ බං. ඒ ආ, ඒ ඒ වහල උඩ එකෙක් ගියා. ඒ වහල උඩ එකෙක් ගියා ඔයි. ඌට 150 මේ මහ වහල උඩ මහ වහල උඩ. මට සපෝට් ඕන. එන එන එන. ඔව්. ගහපන් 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 ඔකට ගහපන් මල්ලි. ඒ ඒ අඩෝ අඩෝ වරෙන්කෝ. ඒ හීල් කරනවා බං. රිවයිව් කරනවා බං. යා මං මෙහා පැත්තෙන් නොක් වුණා යකෝ නොක් වුණ නැත්තම් එතන ගහන්න තිබ්බ ලස්සනට ඈ. ඒ එතන නොක් ඉතින් බං මං නොක් වුණා කියලා නොක් වෙන්නේ නැතුව ගහපන් නොක් වෙන්නේ නැතුව ගහපන්. ඩෑම් එකෙන් එකෙක් එනවා. ඒ වමෙන් එකෙක් ආවා ළඟට එකෙක් ආවා ළඟට එකෙක් ආවා ළඟට එකෙක් ආවා. නෑ බං නෑ. මේ ඇතියා ඇතියා ගහමු ඉඳලා ගහමු. ඕකේ ඕකේ ගහලා. අනේ බං මොඩරේටර්ස්ලා නැද්ද? මොඩරේටර්ස්ලා යවලා දාන්න. වන් ටැප් එකක් ගහලා දන්නේ නෑ නේ බං. බල්ලෝ වගේ ලෝ බං මේ අපි මේ උඩ බුරු බුරු ඉන්නේ බං. අනේ හුත්තෝ කලින් එක ගැහුවා නේද දැන්? අපි ගහපන් ගහපන් ඔයි. ඔය කමෙන්ට් කියවන්න එපා. බලන්න එපා බං. කමෙන්ට් කියන්න චැට් එක පෝස්ට් කරලා. හරි හරි චැට් බලන්න නැතුව ගහපන් චැට් බලන්න නැතුව ගහපන් මටත් ආසල් මමත් ෆෝම් කරා. YouTube පින්නු සෙට් එක ලයික් එක ලයික් එකක් දාමු boys like 5k කරමු මචං like 5k කරමු guys like let's go මචං. නෑ නෑ උඹලා දැන් හිතනවා වැඩි ඒකේ හිතන්න එපා. ඔව් මේ හිතන්න ඔව් චැට් එකේ උන් හිතන්න එපා වැඩි හිතන්න එපා චැට් එකේ උන්. චැට් එකේ උන් නෙමෙයි ඔව් සනුව හිතන්න එපා. මේ පැත්තේ ඔය එක එක ආවා. මේ පැත්තේ පේන නැති ස්කිල් එක දාන. ඒ ඒ ඒ මේ මෙතන බෝල් කඩේ වගේ. ඒ එලකිරි බං. මචං පොඩ්ඩක් දුර MP. ආ වේට් 123යි. Blood. ඒ 62යි බං අරුණ 62යි. ඩීමන්. වමට ගියා මේ. ඒ උඹ උඹ ළඟ ටැග් වුණා. ඒ ජිම නුඹ කොහොමද බං ටැග් වෙන්නේ? මං මෙතන ඉද්දි. මෙතන ඔකේ ඉස්සර එක්ක ඉන්නවා බං. මේ මේ යට ඒ උඹලත් ඒ උඹ ළඟ ඉන්නවා ඉසුරු කොහෙද යන්නේ? හරි හරි. අර උඩ 1 1 1 1 මෙතන එකාට වන්නේ. There. මට කොහෙටවත් ඒ වැදුනා පාරුවට. ඩීමන් ඔය පැත්තේ යනට ගහපන්. ඩැමේජ් ඈ. ඩීමන් පැත්තේ යනට ගහපන්. මං දිගට හරි වුණා. Triple kill. ඒ යකෝ මගේ ඒ මට නෙමේද බං කිල් එක. මුගේ අම්මට සිරි කරවන්න කවුද බං ඒ? ඕයි. ඒ අඩෝ ඒ මම කියලා දාගත්තා යකෝ. ඉතින් උඹ කිල දාගත්තේ මං ගහපු එකාට ගහලානේ. මම ගැහුවේ නෑ එක කිලක්වත්. ඒ එහෙනම් මේ ඒ ඩීමන් බං. මේකට ගහපන් SMS එක. ඒ සා ඒ සා යකෝ මගේ අඩෝ බය වෙලා බං. ඒ වීඩියෝවට කිව්වේ බං. යකෝ මේ මිටියක් ගහපන් බං. මොකේ මිටි ඉතින් 68 තමයි ගහන්න වෙන්නේ උඹේ. මොන මිටිය. මකුලද වෙන මකුළු කියවන්න එපා. ඉතින් මිටි නෑ යකෝ ඉතින් ගහන්නේ උඹේ අහවල් හරි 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 ඔව් don't fire ගහමු ගහමු ගහන් ගහන් ගහමු. මිටි මම යන්නේ. මිටිය ගහන්න වෙන්නේ තෝගේ 68 තමයි මිටිය. දෙකක් වමෙන් ආවා දෙකක් වමෙන් ආවා. ඒ අන්න ඩ්‍රොප් එකට ආවා. හරි හරි අයිස් ඔක මචං. ඒ උඩ වන් බුලට් ඔය ළඟ බං ළඟ බං. ඒ උඩට එකෙක් ආවා උඩට එකෙක් ආවා වහලේ උඩට එකෙක් ආවා. සපෝට් එකක් ඕනේ මම හීල් වෙනවා. එක්ක ඉන්නවා බං. උඹලගේ වහලේ උඩ ඉන්නවා ඩීමන් එකේ. ඒස් මේ මේක උඩ ඉන්නවා. හරි වහලේ උඩ යනවා වහලේ උඩ යනවා. එල කිරි බං. මේ මොකෝ නොක්ද බං? මේ පැත්තෙන් නම් ඉන්නේ. හරි හරි. ඔතන ඔය බෝල දා මේ අරුව කිල් කරපන් වහලේ උඩ කිල් කරා කිල් කරා කිල් කරා. ඔතනයි මේ අනිත් එක වම් පැත්තේ ඉන්නේ. ඕක අල්ලපන් තනියම. මම ඔය වම් පැත්තේ නම් අරු පණි නේද? අනිත් එක. ඩීමන් බලාගෙන. පොඩ්ඩක් වාසි වාසි අනිත් එක දකුණ. ඌට වන් බං. ඉඳ බයන්න. ගහපන් ගහපන් ගහපන්. සුදු බක්. එළකිරි බං ගුඩ් ජොබ් බං ගුඩ් ජොබ් බං ගුඩ් ජොබ්. ගුඩ් ජොබ් good job අර පිටිපස්සෙන් ගැහුවා මම දෙන්න. ගුඩ් ජොබ් බං. කට්ටිය සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු බොස් කට්ටියම ලයික් කරන්න. අනේ වට කරලා ගහමු බං. Quick good job EP good job. ඒක conversion තමයි for වෙන්න ඕනේ. ඒක තමයි වෙන්න ඕනේ. වෙලාවට මිටි තියෙන එකක් අරන් ආවා බං. ලෙවල් 3 හෙල්මට් එක බං ගහන්න ඕනේ බං. ටොපින් හයි මචං ටොප් බඩු. කට්ටිය ෂෙයා පාරක් දාමු මචං. මම වමේ යන්නද ඉස්සරහට වර. වමේ යමු වමේ යම වමේ යම කට්ටියම වමේ යම. කට්ටිය මේ ඔහොම ගහමු මේ ගහපු විදියම ගහමු කිසිම වෙනසක් කරන්නේ නැතුව මේ ටීම් වර්ක් එක මේ විදියටම තියාගෙන ගහමු. ඉස්සර වර. වමෙන් එන නෑ උන්ගේ. වමෙන් ආවා. හරි හරි. අරුවට ඇවිල්ලා තියෙන්නේ. ඔතන කාට ඇවිල්ලා තියෙන 94ක්. එපා ඕල් කඩ ඕල් කඩ යන්න එපා නම්බඩු. සදුවයි. යන්න එපා යන්න එපා. ඒ නොක් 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 නොක්. හරි නැත සපෝට් එක. First blood. ඒ වරෙන්කෝ නොක් සුද්දා. හරි හරි තුන ඉඳලා ගාවා ඉඳලා ගාවා ඉඳලා ගාවා. තුනට තුන ඉඳලා ඒ ගන්න. අඩෝ මේ වෝල් එක ඇතුලේ ඉන්නේ වෝල් එක ඇතුලේ ඉන්නේ බා. ඔය වෝල් එක ඇතුලේ දෙන්නෙක් ඉන්නවා දෙන්නෙක් ඉන්නවා දෙන්නෙක් ඉන්නවා. අපරාධ. ඔත වෝල් එක යකෝ මම රෂ් එකට යද්දිම ආව නම් කවුරු හරි. ඒ වැදුන්නේ නැද්ද බං? ඒ දකුණ එකෙක් ඉන්න ඔන්න ඕක ඇතුලේ. අර පැත්තේ ඇවිල්ලා බං. මල්ලි ඕකට ගහගත්තා නම් ගොඩ. අයියෝ. Double kill. අර ඒ යන්න එපා බං, කලබල වෙන්න එපා බං. කලබල වෙන්න එපා නොක් කරන්න බං උන්. අර අරුන් මැරෙන්නේ ලෙවල් 3 හෙල්මට් නේ බං. තව ටීම් කට්ටිය ෂෙයා පාරක් දාමු බොයිස් කට්ටිය ෂෙයා පාරක් දාමු කට්ටිය ලයිව් එක ලයිව් එකක් දාමු. තියෙනවනේ බං. කලබල වෙන්න එපා. අපරාධ බං එතන දැන් අරු නොක් වුණ ගාම අපි රෂ් කරපු හින්දා අරු දුර ඉඳලා කිල් ටික ගැහුවා බං ගාන්න. හරි කමක් නෑ කමක් නෑ. මම මරාගෙන මැරුණේ බං තුනට තුනයි ඉඳලා ගහන්න. හරි ඒක හරි ගහන්න ඉඳලා ගහන්න ඉඳලා. මේ එක්සිම් එකේ වදින්නේ නෑනේ බං. වින්චෙස්ටර් එක උඹ කියන්නේ ඊට වඩා වදීද ඉසුරු? Resources here. බං ගහලා බලන්න. වින්චෙස්ටර් එක වදිනවා කට්ටිය ෂෙයා පාරක් දාමු කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු. වදින්නේ බං ඔය මගුල. බලමු. සඳුනේ බලාගෙන ඈ. මේ ඒ එකෙක් පැත්තට සුදු පාට එක දාගෙන ඔහෙන් ආවා. දෙන්නෙක් ඒ එකෙක්ට 162යි උට 162යි. ඒ වහලට නගින වහලට නගින මේ. වහල තියෙන පාන් ගෙදර වහලට එනවා. ඒ නයිස් බං කිල් එක දාන්නේ ඩීමන්. First මේ ඩීමන් විතර මැද්දේ ඉන්නේ. ඩීමන් බැක් හරි, ඩීමන් බැක් යන් ඩීමන් බැක් යන්. හරි හරි හරි. ඒ තුනම ඇතුලේද? තුනම ඇතුලේද? නෑ වම් පැත්තේ එක්ක ඉන්නවා වම් පැත්තේ එක්ක ඉන්නවා මේ. ඒ උට්ටා මේ එකෙක් ඉන්නවා බං. ඒ ගන්න බැයිද? ගන්න බැයිද? ගන්න බැයිද? මේ ඉන්නේ. මේ පැත්තේ මේ. ඒ ඌ වෝල් එක කඩනවා. ගන්න බැයිද බං? ගැරේජ් එකේ බං. මට ගැරේජ් එකේ ඉන්න උට නම් එන්න දෙන්න එපා. අයින් පලයන් බලන්. අයියෝ. Backup. ඒ එතන නම් මෝඩ වැඩක් බං. ඒ ඌ පැන්නනේ බං. අර වම පැන්නනේ බං අඩෝ. ඒසා ඉඳලා ගහමු ඒ. මං එතන මේ කට්ටිය ෂෙයා පාරක් දාමු කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු ගයිස් ආ. චැට් එක නම් වාසි ඔව් චැට් එක සුපිරි ෆයර් බං. සුපිරි ෆයර් කියන්නේ ආතල් ගොඩක් ආ. උඩ නැග්ග කේස් එකේද? උඩ උඩ නැග්ග හරි අපේ දෙන්නෙක් එළියමු දෙන්නෙක් ඇතුළට රගමු. දෙන්නෙක් එළියෙන් දෙන්නෙක් උඩ යනවා. හැබැයි හතරම රෂ් කරොත් වෙනපන් ඈ. අපි ඉන්න පැත්තට වෙනපන්. දැන් කවුද රෂ් කරන්නේ? මා ඉසුරුයි එළිය ඉන්න මා හරි උඹලා ඇතුළට යමන් උඹලා දෙන්න ඇතුළට යමන්. මා ඉසුරුයි එළිය ඉන්න. මා ඉසුරුයි එළිය ඉන්නවා. උඹලා දෙන්න මා ඩීමන් ඇතුළට යන්න බරේ. උඹලා දෙන්න යමන්. හරි. නොක් එන්න මං මේ පැත්තේ එළියට එනවා ඈ ඒස් ඔයි. හරි හරි මං මේ පැත්ත බලන්න. ඒ යන ගාම ඔතන වෝල් එක දාන්න එළ ගිහින්. හරි හරි. ඒ යෝ මේ පිටිපස්සෙන් ගැහුවනේ බලන්නකෝ. යකෝ කොහොමද බං එච්චර ඉක්මනට ආවේ බං? මම දාලා. එන දෙන්නටම 150යි. ඒ එලගිරි බං. වැදුණා බං. එලගිරි එලගිරි එකෙක්ට වැදුනා එකෙක්ට වැදුනා. කිල්ල දාපන්. ඒ නොක් නැද්ද නෑ බං. ඌ කිල් වුණා. ඌ හීල් වුණාද බං? Into stealth mode. නෑ නෑ ඌ කිල් කරා ඌ කිල් කරා ඉසුරුවා. මේ මල්ලි රවුන්ඩ් යනවා මල්ලි. උන් රෂ් එකට එනවා වැඩි යන්. ඒ උන් රෂ් එකට එනවා වැඩි මල්ලි. රවුන්ඩ් දෙන්න එපා ගහමු. රවුන්ඩ් දෙන්න එපා ගහමු. රෂ් කරනවා. රවුන්ඩ් දෙන්න එපා ගහමු. ඉඳලා ගහමු. ලස්සන යුඑම් පාරක් ගෙනවා බං මං එතන. රෂ් කරලා උඹලා යනවා වැඩි බං. ඒ පාර යනවා වැඩි. නෑ උන් දෙන්නට දකුණෙන් ඇවිල්ලා ගෙනවනේ බං. ඉතින් බං ඩීමන් මේක මේ පොඩ්ඩ අහපන්. එකෙක් එද්දි බං යන්න එපා උගේ මූණට බං. Med kit යකෝ for මෝඩයෝ නෑ අහපන්කෝ අපි නෑ අපි වෝල් එකක් ගහලා අපි වෝල් එකක් ගහලා උඩට යන්න ගියේ. ගහපු වෝල් එක අරක දාලා බං පටස් ගාලා කැඩුනා බං. නෑ නෑ මට ගැහුවේ අරුන්ගේ පැත්තෙන් ඇවිල්ලා මට ගැහුවේ. ආ සිරා. යකෝ ඒ පැත්තේ හිටියේ නෑ අනිත් පැත්තේ දකුණෙන් උඹලා උන්ගේ පැත්තේ වමෙන් ආවේ. මේ අපි ගහපු විදිය ගහමු. ගහපු ස්ටයිල් එකටම ගහමු. ගහපු ස්ටයිල් එකටම ගහමු. ඔව් ඔව් මේ. ගහපු ස්ටයිල් එකට ගහමු රෂ් කරන්න. ඒ ඉන්විසිබල් එක එනවා ඔයෙන් එනවා ඉන්විසිබල් එක ඔයි. හරි හරි උඩ වැදුනා උඩ වැදුනා. ඒ වමෙන් දෙන්නෙක් එනවා වමෙන් දෙන්නෙක් එනවා මෙහෙන් දෙන්නෙක් එනවා මෙහෙන් දෙන්නෙක් එනවා. හරි. එළකිරි බං. නෑ කිල් එක දාගනින් බං. ඒ කිල් එක දාගන්න බලන්නකෝ. ඒ ඒස් ඔතනට මේ තව එකෙක් රෂ් එකට එනවා මේ මං ගාවේ රෂ් එකට එනවා ඒස්. මේ අරුව හීල් කරන්න යනවා බං. නෑ නෑ නෑ. ඒ ඌට වන් බුලට් ඌට වන් බුලට් ඌට වන් බුලට් ඌට එකාට වන් බුලට්. ඒක නෑ බං. වාසි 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 වාසි. Good job. දුරින් ගහනවා මට. මේ පැත්තෙන් ගහගෙන බලන්න. මාව රෙඩ්ද? නෑ නෑ නෑ. ඔය පැත්තෙන් එනවද කියලා පොඩ්ඩක් බලපන් ඔතන ඒක වලු දාන්න. ඒක තමයි ඉතින් මෙතනට ආවේ මාව රෙඩ්ද කියලා රෙඩ් නෑ. ඉතින් එහා පැත්තෙන්. ආ අරු අරක දැම්මා. ඔව් දැන් රතු වුණා ඒ කියන්නේ ඒ උඹ රතු වුණා උඹ රතු වුණා උඹ රතු වුණා. උඹ ගහපන් උඹ ගහපන් නොක් වුණොත් ගන්න උඹ ගහපන්. ආ හරි හරි. ආ අරු එනවා. Thanks. එන්න දීපන් එන්න දීපන්. බෝලට 160 මෙතන. කොතනද බං ඉන්නේ? ඒ ඇතුළට එනවා ඒ අරු අරු තනි. කොච්චර? Enemy near me. I need backup. ඒ සපෝට් ඕනේ. ඒ ලැබුණ නැතුව දෙන්නට ඩැමේජ්. හීල් දාපන් හීල් දාපන්. වාසි තව එකයි ඉන්නේ. උඹ පැනලා ගහනවා සම්මු උඹ පැනලා ගහ. ඒ වරේ වන් බුලට් එළකිරි. අන්න ඒක තමයි බං. අඩෝ ඌ මැරුණ නැද්ද බං මං අතන ගැහුවා. එන්න ඒක තමයි ගේම. ඒක තමයි ගේම ඉඳලා ගහන්න ඕනේ අපි. ඉඳලා ගහන්න ඕනේ. එක එකා නොක් කරගන්න ඕනේ ආ. එතන ඒස් මරු ඈ. වාසි ආ එතන ඒ බං සිරාවට පින් එක නෑ කියන්නේ. ඒස් කොහොමද රිවයිව්? උඹ බය නැතුව ගහපන් රිවයිව් කරන්න කොහොමද ඒ වචනේ කියෝ? හරිද? Weapon in here. දන්නවනේ බං. කට්ටිය ෂෙයා පාරක් දාමු කට්ටිය ලයිව් එකට ලයික් එකක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං. කට්ටිය ගැම්මක් අල්ලමු පොඩ්ඩක්. මේකත් අර විදිහටම ගහන්න සම්මු ඈ. වරන් අපි දෙන්න යමු ගමනේ. උඹලා දෙන්න යන දිහා ගියමු. ආ මේ මම වැටේ යන්න වෙස් මැදි ගත්තේ නෑ වෙස් ගත්තේ නෑ. ඔව් ගන්නේ. ඉතින් යත්ති බලායේ නෑ ඉතින් අපේ පැත්තේ හිටියොත් බෑ ඇදලා ගන්න බෑ නෙමි. මේ රෂ් එකට යන්න එපා රෂ් එකට යන්න එපා ඒස් රෂ් එකට ඔව් යන්න එපා. දකුණට එක් ගියා. දකුණට ආ මේ එක් ගියා. දකුණ දෙකයි දකුණ දෙකයි දකුණ දෙකයි. මෙතන කොළ ගෙදර එක් ඉන්නවා. මෙතන ගෙදර දෙකයි. මෙතන ගෙදර දෙකයි. උන් දෙන්නව රෂ් කරත් කමක් නෑ. මේ වහලේ උඩ ඉන්නවද? අර වහලේ උඩත් එක් ඉන්නවා. ඉන්න ඉන්න වහලේ උඩ ඉන්න බෝල් එක දාගෙන වහලේ උඩ ඉන්නවා. මේ මං ළඟට කවුරු හරි වරෙන් මට එකෙක්ගේ කකුලට ගහන්න පුළුවන් බං. වහල් උඩ යනවා. එළකිරි කියලා දාගෙන කියලා දාගෙන. කිල්ලේ දාගෙන. වහල් උඩ යනවා. ඒ වගේ අපි ෂේප් එක රෂ් හරි, කියලා දැම්මා කියලා දැම්මා කියලා දැම්මා. ඒ ඒ ඉසුරු වරෙන්කෝ ඉසුරු වරෙන්කෝ. අරුන් කොහෙද දෙන්න ඉන්නේ? ගාව දෙන්න ඉන්නේ මේ තනි එක මෙතන ඉන්නවා ඉසුරු වරෙන්. උඹලා ඔහෙට යමු. අපි දෙන්න කියන් නම්බර් ඉසුරු හක් කරනවා. සඳු ඒ නොක් වෙන්න එපා. ඉසුරු වරෙන්කෝ. ඇවිල්ලා ඉන්න ඇවිල්ලා තනියට ගහපන් ඔය පැත්තේ. එල හරි වාසි. වුණා. එල කිරි. වාසි හරි Double kill. අනිත් එක එකෙක් ඉන්නවා මෙතන මෙමෙලා. මෙතන තනි එක. Enemy near me. ඒ ඒ ඌට ගහපන් බං තනි කොල්ලා. එල කිරි. පොඩ්ඩයි දව පොඩ්ඩයි දව පොඩ්ඩයි දව පොඩ්ඩයි දව. එල වාසි බං වාසි වාසි වාසි. වාසි තනි කරලා ගහපන්. වාසි බෑ එතන එල කිරි. අන්න ඒක තමයි මචං වෙන්න ඕනේ හරිද? ටීම් වර්ක් එක සුපර් ටීම් වර්ක් එක සුපර්. ඔය චැට් එක කියවන්න නෑ ඒක. චැට් එක කියවන්න මැච් එක ඉවර වුණා සුදු පුතා ඈ. Conversion for everyone. අපි ආශ්‍රය කරමු මැච් එක ඉවර වුණා. ඊට පස්සේ අර අර ඉන්විසිබල් ඈ ඈ මෙතන යටින් S3X ආවේ. ඔර වෙනදට එනවා. අපි කොහෙන්ද යන්නේ? ඔය ඔහෙන් ගියොත් මං කන්න එනවා බං. මට හිතා ගන්න බෑ බං. ඔකටත් මං මේ පැත්තේ යන්නම්. ඒ අර බෝට් බෝල් එකක් දාන් උඩට එන්න යනවා. අර ආ මේ ඒ ඒ උඩට ආවා බං. උඩට රෂ් කරනවා උඩට රෂ් කරනවා. ඒ එල කිරි බං එල කිරි බං. වරේ සපෝට් එකක් තියන්, සපෝට් එකක් තියන්, සපෝට් එකක් තියන්. මෙතන තුනයි බං. අනේ අනේ පැත්තේ යන ගමන් පැත්තේ නම්බර් තුන. ඌ ගහනවා අපිට බං. ඔකට තනි කරලා ගහන්නේ මෙහෙ උඩින් ගහනවා. ගහන්නේ නේ බං ඔය තනි එකාට. අන්න ඒකයි බං. අපි දෙන්නත් නැත්තම් මෙතන ගහගන්න තිබ්බා. බං තුනයි බං. දැන් නේඩ් එකක් දානවා ඔතෙන්ට සඳු වෙයි බලාගෙන. ටයිම් කරගෙන හිටියේ. ඒ නොක් එක හීල් කරනවා බං. උඹලා තනි එකාට ගැහුවේ නැති එක පට්ට පාඩුවේ. ඔව් බං. ඌ පේනුන්නේ නෑ ඌ ගහන්න තිබ්බ උන් තුන් දෙනාට. මට වැඩිය මට. අයියෝ මේ රෂ් කරනවා බං මට ඉතින් දැන් ඉවරයි. Double ඒක kill. පාඩුවේ රව්. මේක පාඩුයි කියන්නේ මාර පාඩුයි බං.. අපරාධ. මල්ලි දුර වැඩි මල්ලි උඹ මේ නොක් කියද්දි මට එන්න බෑ දුර වැඩි. නෑ නෑ එන්න නෙමෙයි එන්න නෙමෙයි උඹලට එතන ඉන්න එකාට ගහන්න තිබ්බා බං. හිටියේ හරිද? උඹලා දෙන්නම එතන එක ළඟ බං. ඔතන ඉඳන් අපිට නෑ නෑ ඌ දුර හිටියේ බං. මම දුර හිටියේ මට පේන්නවත් නෑ බං මට එනමියෙක්වත් පේන්නේ නෑ. උඹලා ඇතුලේනේ ගැහුවේ බං. මම එළියේ හිටියේ. ඇතුලේ නෙමෙයි බං අපි උඩ ගිහින්. උඩ පෙවුන්නේ නෑ බං. පෙවුනා නම් ඉතින් නොගහ ඉන්නේ නෑ. මේ රවුන්ඩ් එක දෙන්න එපා මේ රවුන්ඩ් එකේ ඉඳලා ගහන්න. උඩ උන් හරි හරි කමක් නෑ. ගහමු. මේ කට්ටිය ෂෙයා පාරක් දාමු ගයිස්. උණුසුම් මැච් එකක් යනවා. සුපිරි මැච් එකක් යනවා. දකුණෙන් තුනක් පැන්න හරිද? දකුණෙන් තුනක් පැන්න. සඳේ වරෙන්කෝ අපි තුන් දෙනාම යන්න. ඒ බලාගෙන යා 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 වරෙන්. ඒ ටැග් වුණා. ඒ අඩෝ නේඩ් ඩැමේජ් නේඩ් ඩැමේජ්. ඒ වරෙන් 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 වරෙන්. ඒ එනවා නේ බං. මේ පැත්ත උඩ මේ පැත්ත උඩ මේ පැත්ත උඩ. ඒ වාසි මුඩත් වෙලා තියෙන්නේ මුඩත් වෙලා තියෙන්නේ. නේ ටැග් මුඩත් වෙලා තියෙන්නේ. නේ ටැග් මේ හීල් කර. පිටිපස්සේ උඩ එක් ඉන්නා අපේ පැත්තේ උඩ එක් ඉන්නා අපේ පැත්තේ උඩ එක් ඉන්නා මූ හීල් කරනවා. හොඳයි නෑ යන්න එපා යන්න එපා යන්න එපා. මෙතන හීල් කරනවා බං. ඉස්සරහා රතු වලට ඉන්නවා. මේක තදුවයි. උඩ එක ගහනවා. දැන් බලන්න. නැද්ද බං? වාසි දැම්මා කියලා දැම්මා. දෙකට වම් පැත්තේ උඩ එකෙක් හිටියා ඒ කියන්නේ අර අපේ පැත්තේ ග්‍රැනේඩ් එකක් යනවා ඩීම. නඳුනේ නේඩ් එකක් දානවා මේ පැත්තේ නේඩ් එකක් දානවා. උඩ කරා. හරිනේ. මල්ලි පොඩ්ඩයි දාන්න පොඩ්ඩයි දාන්න පොඩ්ඩයි දාන්න සුද්දා ඩීමන් පොඩ්ඩයි. අයියෝ ඇයි එතනින් කොහෙන්ද ඉතින් කොහෙන්ද ගහන්නේ බං? අර කිව්වේ බං අපේ පැත්තේ පිටිපස්සේ උඩ කියලා. ඉතින් යකෝ එහෙම ගහන්න පුළුවන්ද බං? අයියෝ. අතේ තිබ්බ මැච් එකනේ බං කාගත්තේ බලපන්කෝ. අවුලක් නෑ අන්තිම මැච් එක අන්තිම මැච් එක. අතේ තිබ්බ මැච් එක කාගත්තේ ආ. අවුලක් නෑ වෙල් ප්ලේඩ් ආ වෙල් ප්ලේඩ්. ඒක රවුන්ඩ් 6ට 6 ලස්සනට අරගෙන යන්න තිබ්බ මැච් එක. එලකිරි එලකිරි එලකිරි. අන්තිම මැච් එක ගහමු බොයිස් අන්තිම මැච් එක ගහමු. වෙල් ප්ලේඩ් ආ සෙට් එක වෙල් ප්ලේඩ් සෙට් එක වෙල් ප්ලේඩ්.